හරියල්නේ අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ termux API ගැන. ඉතින් අද මේ වීඩියෝ එක සම්පූර්ණ අපි termux API ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මේ API වලින් කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් API එකක් ගැන මම ඩවුන්ලෝඩ් කරන විදිය සහ API වල තොරතුරු මම ඔයගලන්ට කලින් වීඩියෝස් එකේ කියලා දුන්න මතක ඇති. හරිද? ඒ හින්දා අනිවාර්යෙන් මේ වීඩියෝස් උත් බලන්න මුලින් ඉඳලා. හරිද? ඒ වගේම දැන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ termux API commands ගැන. ඒ කියන්නේ මේ commands වලින් පුළුවන් අපේ ෆෝන් එක කන්ට්‍රෝල් කරන්න. API එකෙන් කරන්නේ ෆෝන් එක කන්ට්‍රෝල් කරන එක තමයි. හරි වැඩි කතා නෑ වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද අපි ෆෝන් එක කන්ට්‍රෝල් කරන්නේ API වලින් කියලා. Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැකර් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේ අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකත් රැගි දැදීසින් කියලා මතක් කරනවා. හරියල්න අපි මුලින්ම අපි යන්න ඕනේ අපේ ෆෝන් එකේ settings වලට. හරිද? ෆෝන් එකේ settings වලට ගිහිල්ලා අපි app වලට යන්න ඕනේ. app වලට ගිහිල්ලා අපිට ඊට පස්සේ අපි search එකක් දාගන්න ඕනේ API කියලා. හරිද? ඒ කියන්නේ අපේ ෆෝන් එකේ settings එකේ app එකේ API එක search කරාම පස්සේ ඔන්න අපේ API එක එනවා. හරිද? ඉතින් මෙතන මේ permission button ටික අනිවාර්යෙන් මෙන්න මේව on කරලා තියාගන්න. හරිද? මේ permission button ටික. හරිද? දැන් අපි මේ button වලින් තමයි අපි දැන් වැඩ ගන්න යන්නේ. හරිද? ඒ කියන්නේ මේ permission හරහා තමයි වැඩ ගන්න යන්නේ. ඒ කියන්නේ මේ මෙතන තියෙන අදාළ හැම දෙයකටම අපේ API එකෙන් අපිට API commands වලින් පුළුවන් අපේ ෆෝන් එක පාලනය කරන්න. හරිද? මම ඔයගලන්ට කිව්වනේ API එකෙන් කරන්නේ තමන්ගේ ෆෝන් එක control කරන්න පුළුවන් හැකියාවක් තියෙන කියලා API වලට. හරි. දැන් අපි ඒක දැන් කරන්නේ. හැබැයි ඊට කලින් මෙතන advanced යටතේ තියෙනවා. හරි ඇඩ්වාන්ස් එකට ගියාන් පස්සේ මේ ඔයගොල්ලන්ට මේ පෙන්නන සිස්ටම් සෙටින් කියලා. හරිද? මේ සිස්ටම් සෙටින් එක අනිවාර්යෙන් ඔන් කරලා තියාගන්න. මේ සිස්ටම් සෙටින්ස් එක ඔන් වුණොත් තමයි ඔයගොල්ලන්ට API commands වැඩ කරන්නේ. හරිද? නැත්තම් සාමාන්‍යයෙන් සුළු commands ටිකක් තමයි API වැඩ කරන්නේ. හරිද? ඒ හින්දා අනිවාර්යෙන් අපේ මේවා ටික අපේ මේ සෙටින්ස් එක ඔන් වෙලා තියෙන්න ඕනේ. හරිද? බය වෙන්න එපා. ඔයගොල්ලන්ගේ ෆෝන් එක API වලින් හැක් වෙන්නේ නැහැ. හරිද? ඔයගොල්ලන්ගේ ෆෝන් එක කන්ට්‍රෝල් කරන්න විතරයි API හරහා පුළුවන්. හරිද? ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ කිසිම ඩීටේල්ස් එකක් API වලට ගන්න බෑ. හරිද? ඒ කියන්නේ තමන්ගේ permission ඇතුවනේ මේ API එක වැඩ කරන හින්දා කිසිම ප්‍රශ්නයක් තමන්ට වෙන්නේ නැහැ. තමන්ගේ ෆෝන් එකේ වැඩ ඉක්මන් පහසුවෙන් තමන්ට කරගන්න පුළුවන් කියක් තමයි මේ API වලට තියෙන්නේ. හරිද? සාමාන්‍යයෙන් පොඩ්ඩක් හිතන්න මේ API වලින් අපි සාමාන්‍ය වෙන එක්කෙනෙකුගේ ෆෝන් එකට API එකක් දැම්මොත් API එක අපි termux එක දාන්නේ. termux එක දාලා API එක දැම්මොත් අපිට යාගේ ෆෝන් එකේ ගන්න පුළුවන් දේවල් ටික ඔන්න දැන් බලා ගන්න නම් අපි API commands පාඩම තමයි මේ පටන් ගන්න යන්නේ. මම ඔයගලන්ට කලින් කියලා දුන්නා කොහොමද අපි API එක control කරන්න කියලා. හරිද? control කරන්නත් අපේ termux එකේ package එකක් එපේ. pkg install termux API කියන package එක. මම මේ වීඩියෝ කරන්නේ API package එක install කරන විදිය. මොකද මම කලින් වීඩියෝ එක කරමු නිසා. හරිද? ඉතින් මම ඔයගලන්ට මේ වීඩියෝ එක කරා මතකද termux-battery-status කියලා.
මේක මතකයිනේ මේ කමාන්ඩ් එකනේ. මේ කමාන්ඩ් එක වෙන්නේ මොකද්ද? මේ කමාන්ඩ් එක එන්ටර් කරාන් පස්සේ තමන්ගේ ෆෝන් එකේ තියෙන බැටරි ලයිෆ් එක බලා ගන්න පුළුවන්. මගේ ෆෝන් එකේ මේ වෙලාවේ 98ක් තියෙන බැටරි. හරිද? ඒක තමයි මේ බලා ගන්න කමාන්ඩ් එක තමයි termux-battery-status. ඒ කියන්නේ මේ termux-battery-status කියන එක කමාන්ඩ් එක ගන්න අපේ ෆෝන් එකේ තියෙන බැටරි ගාන බලා ගන්න. හරිද? එහෙනම් අපි ඊළඟ කමාන්ඩ් එකට දෙන්න. මොකද new season open කරලා කියලා දෙන්න. එතකොට ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැත්නම් ඔක්කොම එකට කරොත් ඔයගලන්ට තේරෙන්නේ නැතිවයි. මම ඉතින් new season open කරනවා. හරි යාළුවනේ මම දැන් දෙවෙනියට කතා කරන කමාන්ඩ් එකෙන් අපේ ෆෝන් එකේ brightness පාලනය කරන්න තමයි යන්නේ. හරිද? brightness එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එක උඩින් අද්දාසේ මේ තියෙන අපේ brightness එක. හරිද? මේක තමයි brightness එක. හරිද? දැන් මම මේක බිඳුවටම දාලා මම දැන් එක කමාන්ඩ් එකකින් brightness උඩරිම වැඩි කරන්න තමයි යන්නේ. හරිද? දැන් මේ මම 255 කියන්නේ brightness උඩරිම. හරිද? termux-brightness කියලා කමාන්ඩ් එක ගහලා 255 ගහලා අපි enter කරපු හැටිම ඔයගලන්ට වෙන්නේ ෆෝන් එකේ brightness වැඩි වුණා. දැක්කනේ? brightness වැඩි වුණා. දැන් මේ වැඩි කරා වගේම මේ තියෙ 255 brightness. හරිද? උඩරිම තමයි 255. හරිද? ඕනම් ෆෝන් එක එකයි හරිද? එහෙනම් ප්‍රශ්නයක් නැහැ. උඩරිම ෆෝන් එකේ 255 brightness වැඩි කරන්න ඕනම් ෆෝන් එක. හරිද? දැන් මම මෙතනට බිඳුව කියලා දාලා enter කර හැටිම බලන්න මොකද වෙන්නේ කියලා. දැක්කේ brightness අඩු වුණා. හරිද? දැන් මම මෙතනට ගහනවා brightness 60 මම ගහනවා 65ට වගේ දානවා. හරිද? 65ට ගාලා ඔන්න enter කර හැටිම ඔයගලන්ට පේන්නේ brightness 65ට වැටෙනවා. හරිද? දැන් එන අපි ඊළඟ කමාන්ඩ් එක මම new season open කර කියලා දෙන්නම්. හරියල්න අපි ඊළඟට කතා කරන කමාන්ඩ් එකෙන් පුළුවන් අපේ ෆෝන් එක ආපු calls බලා ගන්න. හරිද? මම මේ කමාන්ඩ් එක එන්ටර් කරන්නේ නැහැ. හරිද? ඔයගොල්ලෝ එන්ටර් කරලා බලන්න. ඒකට ඔයගලන්ට පෙන්නයි ඔයගලන්ට කලින් ආපු calls. හරිද? හරි. අපි එනම් ඊළඟ කමාන්ඩ් එකට යමුද? හරි යාළුවනේ අපි මේ කමාන්ඩ් එකෙන් කරන්න යන අපේ ෆෝන් එකේ තියෙන කැමරාව හොඳයිද නැද්ද කියලා තමයි බලන්න තමයි යන්නේ. කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන කැමරාව හොඳ ක්‍රියාකාරීත්වයකද තියෙන එක බලා ගන්න තමයි යන්නේ. හරිද? මේ කමාන්ඩ් එක එන්ටර් කරලා ඔයගලන්ට පෙන්නයි තමන්ගේ ෆෝන් එකේ තියෙන කැමරාවේ ගැන. හරිද? මේ කැමරාව විස්තර තමයි මේ තියෙන්නේ. හරිද? ඔයගොල්ලෝ ඒකත් බලලා කරගන්න. හරිද? මේ කැමරාව විස්තර තමයි සම්පූර්ණයෙන්ම තියෙන්නේ. හරිද? හරි. අපි යන දැන් ඊළඟ කමාන්ඩ් එකට යමු. හරි යාළුවනේ මේ කමාන්ඩ් එකෙන් වෙන්නේ ඕගලන්ගේ ෆෝන් එකේ තියෙන selfie cam එකෙන් ෆොටෝ එකක් ගන්න තමයි යන්නේ. හරිද? මේ selfie cam එකෙන් ගහන්න තමයි මම මෙතනට අංක 1 දාලා තියෙන්නේ. හරිද? මෙතනට 1 දාලා තියෙන selfie cam එකෙන් ෆොටෝ එකක් ගන්න ඕන නිසා. හරිද? ඊට පස්සේ මෙතන SD card කියලා දෙන ලොකේෂන් එක. ඒ කියන්නේ මේ ෆොටෝ එක වැටෙන්න ඕන ලොකේෂන් එක තමයි SD card එකට. හරිද? SD card වැටෙන්න ඕන නිසා තමයි මම SD card එක දීලා තියෙන්නේ ලොකේෂන් එකට. හරිද? ඊට පස්සේ මෙතන AB කියන ෆයිල් එක ඇතුළට තමයි මේක අපේ වැටෙන්නේ. මේ අපි ගන්න ෆොටෝ එක. හරිද? මේ JPEG කියලා අනිවාර්යෙන් තියෙන්න ඕනේ. හරිද? මේ කමාන්ඩ්ස් ටික ඒ වගේම ගහන්න. හරිද? ඒ කමාන්ඩ්ස් ටික ගාලා එන්ටර් කරපු ගමන් ඕගලන්ට පේන්නේ ඕගලන්ගේ ෆෝන් එකේ ෆොටෝ එකක් වදිනවා. මම දැන් selfie cam එකට අත දීලා ෆොටෝ එකක් ගන්නවා. හරිද? එතකොට දැන් අපි බලමු ෆෝන් එකේ selfie cam එක දීලා අත දීපු දැන් ටිකේ ෆොටෝ එකක් වදිනවාද කියලා. මම ෆයිල් වලට ගිහිල්ලා storage වලට ගිහිල්ලා බලද්දී ඕගලන්ට පේන්නේ selfie cam එක ගහලා ඉතින් ab.jpg කියලා දැක්කද? ab.jpg කියලා තියෙනවා. හරිද? අපි දැන් ගාව ෆොටෝ එක. හරිද? මේක කරා පුළුවන් අපිට කාටවත් නොපෙනෙන්න ෆොටෝ ගන්න. හරිද? හරි. ඊට පස්සේ කොහොමද දැන් අපි දැන් කතා කරේ face cam එකනේ. හරිද? ඒ කියන්නේ selfie cam එක. selfie cam එක on කරන දින කතා කරේ. දැන් අපි කතා කරමු කොහොමද back cam එක කරා කොහොම ෆොටෝ ගන්න කියලා. දැන් අපි කතා කරේ selfie cam එකනේ. ඔන්න back cam එකට ගහන්න තියෙන එක නෙවෙයි. back cam එකට බිඳුව විතරයි ගහන්න. හරිද? බිඳුව විතරක් ගහලා enter කරපු ගමන් ඔයගලන්ට පෙන්නයි ඔයගලගේ back cam එකෙන් ෆොටෝ එක වදිනවා. හරිද? ඔන්න වැදෙන back cam ෆොටෝ එක. හරිද? දැන් අපි ගිහලා බලමු ඒ අදාළ ෆයිල් එකට ෆොටෝ එක වැටලාද කියලා. storage වලට ගිහලා ඔයගලන්ට පෙන්නයි මේ දැක්කනේ. ඔන්න AB එකට වැටලා තියෙනවා. ඔන්න මම දැන් ගහ ෆොටෝ එක. දැක්කනේ? වැටලා තියෙනවා. ඉතින් ඔයගලන්ට යාළුවනේ මේ කරා පුළුවන් ගොඩක් දේවල් කරගන්න. හරිද?